නිවසට ගිහිල්ලා අවුරුදු 3ක් මං බුදියන කාමරේ ඉඳලා සාලෙට තනියෙන් එන්න බැරුව හිටියේ. මේ ආස්කමක් වගේ උදේ මං බිරිඳට කතා කරලා කිව්වා යන්න පුළුවන් කියලා. මං තනියෙන් ගිහිල්ලා එයාට පෙන්නුවා, ආපහු හවස ආපහු කාමරේට තනියෙන් ඇවිල්ලා පෙන්නුවා. මට අදහ ගන්න බෑ මේ දේවාලයේ තියෙන මේ අනුස්භාව. ඒ මහතේගේ ක්‍රියාකලාපයේ අත තියලා ආශිර්වාද කරලා මේ ඉතින් දැන් වල මේ කරාම සම්පූර්ණ මට සුව වුණා. සුව වුණා. මට දවස ගානේ එන්න හිතිලා තියෙන්නේ. එන්න හිතිලා තියෙන්නේ. හරියට අවුරුදු 3ක්. අවුරුදු 3ක් තිස්සේ විඳෙව්වා. විඳෙව්ව එකනේ කළේ යන්න කියන හැම තැනම ගියා පුතේ. ගුටිත් කෑවා. නිකන් කළා හරි ගියාද? අහු වුණා. කසාය කොච්චර කල් බිව්වයි කිව්වද? අවුරුදු 2ක් මේකට කසාය දීලා. මේ හෙළ වෙදකම පුතේ විකුණගෙන කන උන්ට මං කියන්නේ. තේරුණාද? මේ වගේ අසරණ කරන්න එපා කියලා මිනිස්සේ. සිරුවන් සරණයි පුතේ. පුතේ දැන් දවස් 3-4ක් ආවා නේද? දැන් පුතේ මෙතෙන්ට ආවනේ. දැන් දවස් 3-4ක් ඇවිල්ලා ඉවර වෙලා මෙතනින් මොකද දැන්? මම අවුරුදු 3ක් එතන හිටියේ නැගිටින්න ඇවිදින්න බැරුව. මේ දේවාලෙට ආපු පළවෙනි දිනේම මට කරපු මේ ප්‍රාර්ථනාවෙන් මං නිවසට ගිහිල්ලා අවුරුදු 3ක් මං බුදියන කාමරේ ඉඳලා සාලෙට තනියෙන් එන්න බැරුව හිටියේ. මේ ආස්කමක් වගේ උදේ මං බිරිඳට කතා කරලා කිව්වා යන්න පුළුවන් කියලා. මං තනියෙන් ගිහිල්ලා එයාට පෙන්නුවා, ආපහු හවස ආපහු කාමරේට තනියෙන් ඇවිල්ලා පෙන්නුවා. මට අදහ ගන්න බෑ මේ දේවාලයේ තියෙන මේ අනුස්භාව. ඒ මහතේගේ ක්‍රියාකලාපයේ අත තියලා ආශිර්වාද කරලා මේ ඉගෙන තැන් වලට මේ කරාම ඒ සම්පූර්ණ මට සුව වුණා. සුව වුණා. මට දවස ගානේ එන්න හිතිලා තියෙන්නේ. එන්න හිතිලා තියෙන්නේ. එහෙමයි පුතේ. ඒකත් අර මං කිව්වේ පින තියෙන්න ඕන. ඔබ ආත්ම මේ තේරුණාද? ඒ කියන්නේ පුතේ දැන් කොච්චර කාලයක්ද? අවුරුදු 3ක්. අවුරුදු 3ක් තිස්සේ විඳෙව්වා. විඳෙව්ව එකනේ කළේ යන්න කියන හැම තැනම ගියා පුතේ. ගුටිත් කෑවා. නේද? යන්න කියන හැම තැනම ගියා. නමුත් පුතේ වෙදකම් කළා හරි ගියාද? අහු වුණා. කසාය කොච්චර කල් බිව්වයි කිව්වද පුතේ? අවුරුදු 2ක් මේකට කසාය දීලා. මස් මාළු නොකා අවුරුද්දයි මාස 3ක් මස් මාළු කෑවේ, මස් මාළු කෑවේ නැතත් කමක් නෑ පුතේ. තේරුණාද? ඒ කියන්නේ බලපන් කසාය එච්චර මේ මනුස්සයාට දෙන්න කසාය දීලා හොඳ කරන්න පුළුවන් ලෙඩක්ද මේක? ඒක තමයි කියන්නේ. මේ හෙළ වෙදකම පුතේ විකුණගෙන කන උන්ට මං කියන්නේ. තේරුණාද? මේ වගේ අසරණ කරන්න එපා කියලා මිනිස්සේ. සුවයක් දෙන්න පුළුවන් නම් පුතේ හරියට වැඩේ කරලා ඉවර වෙලා සුවයක් දෙන්න කියලා කියන්නේ. නිකම් පුතේ දෙවිවරු විකුණගෙන එතකොට හෙළ වෙදකම විකුණගෙන කන්න එපා. මිනිස්සෙක් අසරණ කරන්න එපා. මේ වගේ අහිංසක මිනිස්සෙක් පුතේ අසරණ කරනවා කියන්නේ ඇත්තටම සහ ගන්නවා ඒක. තේරුණාද? උඹලා කොච්චර විඳවනවද? ඇත්තටම යන්න පුළුවන් කමකට යනවද? නෑ. උඹ උස්සගෙන යනවා කොහොම හරි මේක. ඇයි කොහොම හරි අරන් යන්නේ හොඳ කරගන්න. බැනුම් අහා එක්ක යනවා. බැනුම් අහා හරි එක් කරගෙන යන්නේ පුතේ මේක හොඳ කරගන්නනේ. ඔව් ලොකු ළමයාගේ පිටෙන් තමයි තේරෙනවා. එයා තවන්නේ කරන්නේ ගාන්නේ. ඉතින් බලපන් ඉතින් පුතේ තේරුණාද? ඇත්තටම අර කරුමේ කියන්නේ ඒක තමයි පුතේ කරුමේ කියන්නේ. උඹලට එන්න ලැබුණේ පුතේ අර කරුමේ ගෙවුනට පස්සේ මෙතෙන්ට එන්න ලැබුණේ. මේ මං කරාට මෙයා තමයි මෙයාගේ ඔක්කොම කරන්නේ. ඔව්. බෙහෙත් ගාන්නේ තෙල් ගාන්නේ තවන්නේ ඔක්කොම පුතා. ඔක්කොම කරන්නේ පුතා. ඉතින් බලපන් ඔච්චර කාලයක් තෙල් ගෑවා පත්තු බැන්දා ඒ කසාය බිව්වා. නමුත් හොඳක් වුණාද? නෑ. ඒක තමයි පුතේ මෙහෙමයි. මෙතනින් පුතේ තෙලක්වත් ගෑවේ නැතුව පුතේ මං සුවපත් කළේ. ඒ වගේම පුතේ මට උඹලගෙන් මං පඳුරු බලාපොරොත්තු වෙන්නේ නෑ. ඇත්තටම මම සල්ලි බලාපොරොත්තු කරන දේවල් නෙමෙයි පුතේ. දේවාලෙ දියුණු කරන්න තමයි අපට අවශ්‍ය. ඔව් මෙහෙමයි. මට උඹලා හිනා වෙලා මෙතනින් යනවා කියන්නේ පුතේ විඳවලා ඉවර වෙලා හිනා වෙලා මෙතනින් යනවා කියන්නේ. මට ඒක සල්ලි වලට ගන්න බෑ පුතේ. මිනිස්සෙක්ගේ ජීවිතයක් පුතේ සල්ලි වලට මට ඒක සල්ලි වලින් තේරුණාද? මට තක්සේරු කරන්න බෑ මිනිස්සෙක්ගේ ජීවිතයක්. තේරුණාද? මට මේ මිනිස්සයා කෝටියක්ද වටින්නේ කෝටි දෙකක්ද කියලා මට කියන්න බෑ. මේ මිනිස්සයා සුවය තමයි මට පුතේ ඒක කෝටි ගාණක් වටින්නේ. තනියෙන් නැගිටින්න පුළුවන් නේ. හිනා වෙලා නේද? ගිහිල්ලා ඉවර වෙලා තේරුණාද? දැන් ඒක තමයි මට වටින්නේ පුතේ. තේරුණාද? මට ඇත්තටම තේරුණාද? උඹලා වගේ පෙනේ ළමයෙක් පුතේ සුවපත් කෙල්ල යනවනම්.. තේරුණාද? ඔය නැගිටින්න බැරුවනේ හිටියේ. අවුරුදු 3ක් මෙහෙම නැගිටින්න බෑ තනියෙන්. අවුරුදු 3ක් නැගිටින්න බැරුව හිටියේ පුතේ. දෙන්නෙක් අල්ලලා නැගිටවන්න ඕනේ. නැගිටවන්න ඕනේ. දැන් පුතේ දෙයියනේ කියා නැගිටින්න පුළුවන්. නමුත් මුන්ට පුතේ ඇත්තටම සා ගහන දේවල්. මොකද ව්‍යාපාරයක් කරගෙන ඇවිල්ලා ඉවර වෙලා ඔළුව උස්සගෙන එනකොට ඒ නරුමයෝ ටිකක්, හොඳ මිනිස්සු නේ, නරුමයෝ ටිකක්, ඒ මිනිස්සුන්ගේ අතේ තිබිච්ච රත්තරන් බඩු ටික මේ පුතේ ලක්ෂ 10ක මුදලක් මංකොල්ල කාලා අත කපලා ඒ වගේ එවුන් කරනවා කියන්නේ පුතේ මේ හැමදාම ජීවත් වෙන එවුන් නෙවෙයි අපි. අපි අද හිටියා හෙට මැරුණා. කරන දේ අපි අරගෙන යන්නේ. නමුත් මේ ආත්මෙ උන්ට පුතේ පඩිචන් දෙනවා. තේරුණාද? අද උඹලා විඳවන්නේ ඒක නිසා. තේරුණාද? නැත්නම් හොඳ තැනක ඉන්නේ අද. නමුත් පුතේ ඒවා හැමදාම මේකයි මං කියන්නේ ඒකයි. මේ විශ්වයට හොර කරන්න බෑ. කොහෙට හොර කළත් පුතේ උසාවියට පොලිසියට පගාව දීලා ඕන දෙයක් කරන්න පුළුවන්. මේ විශ්වයට හොර කරන්න බෑ. තේරුණාද? යන දවසට හරි දඬුවම් දෙනවා පුතේ. ඒක තමයි සත්‍ය. තේරුණාද? ඒක තමයි ඔය ඉඳලා හිටලා හොලවලා ඉවර වෙලා කට්ටිය අරගෙන යන්නේ පුතේ. ඒකෙන් අර හොඳ දේවල් කරපු එවුනුත් යනවා පුතේ හිටි ගමන්. තේරුණාද? ඒකට අහු වෙනවා. ඒක හන්දා කියන්න තියෙන්නේ පුතේ කිසිම කෙනෙක්ට වරදක් කරන්නේ නැතුව පිනක් දහමක් කරගෙන මේ උසස් මනසක් දීලා තියෙන්නේ මනුස්සයෙක්ට පුතේ. ඒ මනුස්සයෙක්ට උසස් මනසක් දෙන්නේ හිතලා බලලා දෙයක් කරන්න. තේරුණාද? කෙනෙක්ගේ දෙයක් උදුරගෙන කන්නේ කෙනෙක්ගේ දෙයක් මංකොල්ල කන්න නෙවෙයි. අතක් පයක් දීලා තියෙන්නේ පුතේ නොකඩවා හදලා තියෙන්නේ දෙයක් හම්බ කරගෙන කාපන් කියලා. බුදු දහමෙදි පුතේ කියන්නේ කෙනෙක්ගේ දෙයක් ඌරගෙන කෑවොත් ඒක පුතේ විඳවන්න වෙනවමයි. මේ ආත්මෙ නෙවෙයි ලබන ආත්මෙත් පුතේ සතෙක් හරි වෙලා විඳවන්න වෙනවම තමයි. ඒක තමයි ඇත්ත පුතේ. තේරුණාද? හරි. තෙරුවන් සරණයි පුතේ උඹලාට. දීර්ඝායුෂ වේවා. බය වෙන්න එපා මං උඹ අනිවාර්යෙන්ම තේරුණාද? මෙච්චර කාලයක් සුව කළේ නැති එක මං උඹ පුතේ සුව කරලා පෙන්නනවා. මං ඒකයි කියන්නේ බය නැතුව වරෙන් මෙතෙන්ට පුතේ මං උඹේ වැඩ ටික කරන්න උඹට මං හදලා දෙනවා කියලා. තේරුණාද? තමන්ට ටොයිලට් එකට යන්න උස්සගෙන යන්න ඕනේ නෑ එතකොට. තමන්ට තමන්ගේ දේ කරගන්න මං කරලා දෙනවා. මට ඒ ඇති. තේරුණාද?.